අයිබෝන් ප්‍රවෘත්ති වර්තාකරණයේ ප්‍රමුඛයා නිවුස් ෆස්ට් දහවල් ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගයි ඔබ මේකව සිටින්නේ. අදත් අපි සූදානම් ස්ටුඩියෝ ආර් සිට ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය ඔබට සමීප කරන්න. මම චානුක වීරකෝන්. මම කවි වික්‍රමසිංහ. ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙත. අද සිට ආනයනික කිරිපිට කිලෝවක මිල රුපියල් 40කින් පහලට. දෙවෙනි ප්‍රදේශ කිහිපයකට අද පස්වරුවේ තද වැසි. වැසි සහිත කාලගුණයෙන් පුද්ගලයන් 150,000ක් පීඩාවට. ශ්‍රී ලංකා නාවික හමුදාව වසර 69ක් සපුරයි. ෆ්ලොරිඩා නාවික හමුදා කඳවුරුක දී සිදු වූ වෙඩිතැබීම ත්‍රස්ත ප්‍රහාරයක් FBI කියයි. ආනයනික කිරිපිටි කිලෝග්‍රෑම් 1ක මිල අද සිට රුපියල් 40කින් පහළ යැයුතු බව පාරිභෝගික කටයුතු අධිකාරිය පවසනවා. මේ ඒ පිළිබඳ පැහැදිලි කරන එම අධිකාරියේ සභාපති ආචාර්ය ලලිත් සේනවීර මහතා. කිරිපිටි කිලෝ 1ක පැකට්ටුවක මිල රුපියල් 40කින් අඩු වෙනවා. වෑන් 400ක පැකට්ටුවක මිල රුපියල් 15කින් අඩු වෙනවා. මොකද මේ රජය විසින් නිකුත් කරන ලද ටැක්ස් පිළිබඳ වාසිය පාරිභෝගිකයන්ට ලබා දීම සඳහා ඊට අදාළව ගණනය කිරීම සිදු කරලා ඒ අනුව මෙම මිල පහත දැමීමට කටයුතු කරලා තියෙනවා. ඉදිරිපැය 24 තුලත් දිවයිනේ ප්‍රදේශ ගණනාවකට තද වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. මේ ඉදිරි කාලගුණ තත්ත්වය සම්බන්ධයෙන් වාර්තාවක් ගෙනෙන නිවුස් ෆස්ට් මාණ්ඩලික වාර්තාකරු ඉමේෂ් සදර්ලන්. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව අද උදෑසන නිකුත් කළ නිවේදනයේ සඳහන් වන්නේ දිවයිනේ ගිනි කොන දෙසින් පහළ වායුගෝලයේ පවතින කැළඹිලි ස්වභාවය හේතුවෙන් දිවයින පුරා විශේෂයෙන් නැගෙනහිර ඌව උතුරු මැද උතුරු පළාත්වල පවතින වැසි තත්ත්වයේ අද දින සිට වැඩිවීමක් අපේක්ෂා කළ හැකි බව ඔවුන් අද උදෑසන නිවේදනය කළා. එපමණක් නෙවෙයි අම්පාර මඩකලපුව ත්‍රිකුණාමලය මොනරාගල පොළොන්නරුව බදුල්ල නුවරඑළිය වැනි මධ්‍යම පළාතට අයත් ප්‍රදේශ රැසකට මිලිමීටර 200ක පමණ තද වැසි අපේක්ෂා කළ හැකි බව තමයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව වැඩිදුරටත් අද උදෑසන සඳහන් කළේ. අනුරාධපුරය මුලිතිව් කිලිනොච්චි වවුනියාව සහ මාතලේ දිස්ත්‍රික්කවල ඇතැම් ස්ථානවලට මිලිමීටර 100ත් 150ත් අතර වූ වැසි ඉදිරි පැය 24ක කාලය තුළ අපේක්ෂා කළ හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව අද උදැස්සන නිවේදනය කළා. දිවයිනේ ගිනිකොන දකුණු සහ නිරිත දෙසින් වන මුහුදු ප්‍රදේශවල වැසි සහ සුළං තත්ත්වයේ වැඩිවීමක් ඉදිරි දින කිහිපයේදී අපේක්ෂා කිරීමේ හැකියාව පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව අද උදැස්සන නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් සඳහන්. වැසි සහිත කාලගුණය හේතුවෙන් පුද්ගලයන් 150,000කට අධික පිරිසක් පීඩාවට පත් ඇති බව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය පවසනවා. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය සඳහන් කරන්නේ නිවාස 1131කට අර්ධහානි සිදු වී ඇති අතර පූර්ණ නිවාස හානි සංඛ්‍යාව 27ක් ලෙස වාර්තා වන බවයි. පීඩාවට පත් වූවන් වෙනුවෙන් අකණ්ඩව සහන ක්‍රියාත්මක කරන බව එහි සහකාර අධ්‍යක්ෂ ප්‍රදීප් කොඩිපිලි මහතා පැවසුවා. 150,000කට ආසන පිරිසක් දිවිනේ දිස්ත්‍රික්ක කිහිපයකම පීඩාවට පත් වුණා. එකම මේ විනිවිද නිවාස හානි සහ අනිකුත් සීලුම හානි වෙනුවෙන් ආපදා කළමනා අමාත්‍යාංශ මගින් අකණ්ඩවම මූලමය ප්‍රතිපාදනයන් ජාතික ගොඩනැගිලි පරීක්ෂණ ආයතනයත් එකම තාක්ෂණික දායකත්වය ලබා දෙනවා. ජාතික ආපදා සාහනසව මධ්‍යස්ථානය මගින් මූලමය ප්‍රතිපාදනයන් දිස්ත්‍රික් ලේකම්වරුන් වෙත අකණ්ඩවම යොමු කළ දෙනවා. මේ විනිවිද මිලියන 32කට වැඩි ප්‍රමාණයක් අකණ්ඩවම එම දිස්ත්‍රික්ක වෙත යොමු කළ තියෙනවා. ඉදිරියේදී රක්ෂණ භාර අරමුදල ඔස්සේ නිවසකට උපරිමයේ රුපියල් 125ක් දක්වා සීලුම ගෙවීම කටයුතු අකණ්ඩව සිදු කිරීම සඳහා දිස්ත්‍රික් ලේකම්තුමාලාගේ පාරිසර ලේකම්තුමාලාගේ පූර්ණ අධීක්ෂණය සහිතව තක්සේරු වාර්තා අනුව සිදු කරනු ලබනවා. මේ අතර බදුල්ල, මහනුවර, නුවරඑළිය, රත්නපුර හා මොනරාගල දිස්ත්‍රික්කවලට නායාමයේ අනතුරු ඇඟවීම් නිවේදනය අකණ්ඩව ක්‍රියාත්මක බව ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානයේ ජ්‍යෙෂ්ඨ භූවිද්‍යාඥ ආචාර්ය වසන්ත සේනාධීර මහතා පැවසුවා. බදුල්ල දිස්ත්‍රික්කේ හල්දුම්මුල්ල, පස්සර, ලුණුගල, ඇල්ල, හාලියල්ල, බදුල්ල, හපුතලේ, බණ්ඩාරවෙල, සොරන්තට, වැලිමඩ සහ ඌව පරණගම යන ප්‍රාදේශීය ලේකම් කොටස් වලට, මහනුවර දිස්ත්‍රික්කේ මැදතුම්බර, උඩුදුම්බර යන ප්‍රාදේශීය ලේකම් කොටස් වලට, නුවරඑළිය දිස්ත්‍රික්කේ වලපනේ, හඟුරංකත, නුවරඑළිය, කොත්මලේ සහ අඹගමුකෝරළ යන ප්‍රාදේශීය ලේකම් කොටස් වලට, මොණරාගල දිස්ත්‍රික්කේ බඩල් කුඹුර, මැදගම සහ බිබල යන ප්‍රාදේශීය ලේකම් කොටස් වලට, ඉවත්ීමේ රතු නිවේදනය නිකුත් කරන ලබන අතර ඊට අමතර මහනුවර දිස්ත්‍රික්කේ උඩුනුවර, උඩපළාත, පාතේහෙවැය සහ ගංගොට කෝරලයන් ප්‍රාදේශීය ලේකම් කොටස් වලට, රත්නපුර දිස්ත්‍රික්කයේ බලංගොඩ සහ ඉඹුල්පේන ප්‍රාදේශීය ලේකම් කොටස් වලට අධිරේක යටතේ විමසනවත් බවින් සිටින්න යන නිවේදනය නිකුත් කරන ලබනවා.
පවතින අධික වර්ෂාවත් සමග වාරිමාර්ග දෙපාර්තමේන්තුවට අයත් ජලාශ 34ක් වාන් දමමින් ඇතැයි එම දෙපාර්තමේන්තුවේ ජල කළමනාකරණ ඒකකයේ අධ්‍යක්ෂ ජානකී මීගස්තන් මහත්මිය සඳහන් කළා. පරිමාර්ග දෙපාර්තමේන්තුවේ ප්‍රධාන ජලාශ 75න් මේ වෙනකොට 4ක වාන්දරක ඉස්සෙල්ලා තිබෙනවා. ඒ වගේම අනුරාධපුර දිස්ත්‍රික්කයේ පිහිටි සෑම ජලාශයකම සමස්ම වාන් දමනවා. එයින් විශේෂ අවධානයක් යොමු කරන්නේ රාජ්‍ය වෙනවා යාන්වල පිහිටි අලුතෙන් පිටින් බදලා යාන්වල ජලාශයට. ඒ ආන්දරට උවිත කළා දැන් සැත්තරේට ගණාඩි 16000ක් පමණ යාන්වලට මුදාහරිනවා. අනිකුත් ජලාශවල තත්ත්වය බොහෝ දුරට අද වෙනකොට ජවාන් මට්ටම අඩුවීමක් පෙන්වීම කරනවා. කුරුණෑගල දිස්ත්‍රික්කයේ අධික වැසි තත්ත්වයක් සමග ඇති වූ ජල ගැලීම් හේතුවෙන් ඉබාගමුව බතලගොඩ ව්‍යාපාරයේ කුඹුරුවක් කර 50ක් පමණ සම්පූර්ණයෙන්ම විනාශ වී තිබෙනවා. මෙලෙස ජලයෙන් යටවි වෙනසේ ගොස් ඇත්තේ ඇතුල් ඇල ගොවි සංවිධානයට අයත් කුඹුරුයායක්. මේ හේතුවෙන් ගොවි පවුල් 50ක් පමණ අසරණව සිටිනවා. ගොවීන් පවසන්නේ මේ කන්නය තුලදීම සිය කුඹුරු විනාශ වූ තුන්වන අවස්ථාව මේ බවයි. දැඩි වෙහෙසක් දරා මුදල් වැය කර මහන්සි වූ තමන්ට තවදුරටත් කුඹුරු අස්වැද්දීමට ශක්තියක් නොමැති බව ඔවුන් සඳහන් කළා. දැඩි අර්බුදයකට මුහුණ පා සිටින ගොවීන් පැවසුවේ කුඹුරු අක්කරයක් අස්වැද්දීමට රුපියල් 5000ක් පමණ වැය කරන බවයි. වග අරඹා සති දෙකක් පමණ ගතව ඇති මෙම කුඹුරුවල ඉතිරිව තිබෙන්නේ මඩ සහ වැලි පමණක් බවද ඔවුන් ප්‍රකාශ කළා. අපිට මෙහෙම වෙනකොට අපිට වෙන්නේ වහ බොණ්ඩ වෙන්නේ. ඒකයි වෙන්නේ. ඉතින් මේකට මොනවා හරි අපි සාධාරණයක් ඉදු කරලා දෙන්න. මේවා මේ පාර කවදාවත් තුන්නේ නැහැ. මේ පාර තමයි මේ කුඹුරු ඔක්කොම යට උනේ වතුරේ. ගන්න කිසිම දෙයක් නැහැ. දැන් තුන් පාරක් මේවා ඉහලා තියෙනවා. තුන් පාරම යට වෙලා ගන්න කිසිම දෙයක් නැහැ. මේවට ඉතින් වගකීම් කවුරුත් නැහැ. එන්නේ බලන්න කරන්න කවුරුත් නැහැ. ඒක තමයි ප්‍රශ්නේ ඉතින්. ලොකු වේදමක් කළා දැන් නම් ඉතින් හරිම අමාරුවෙන් තමයි දැන් මේ ගමන යන්නේ. මොකද දැන් නැවතවතාවක් මේවා වැඩ කරන්න බෑ. කන්නත් පහ වෙලා තියෙන්නේ. එහෙම කරොත් නැවතත් ලෙඩ හානි වෙන හින්දා ඊටත් වැඩි වේදමක් යනවා. ඒ හින්දා මේ ගැන අදාළ බලධාරීන් පොඩ්ඩක් දැනුවත් කරලා හොයලා බලන්න කියලා අපි ඔබතුමාලාගෙන් ඊටම කරුණාවෙන් ඉල්ලා සිටිනවා. අනුන්ට අතනපා දැයට බරක් නොවී දහඩිය මහන්සියෙන් වටට බත සපයන මේ ගොවි ජනතාව යලි නගා සිටවීම නොපමාව කළ යුතු කාර්යයක්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජ්‍යෙෂ්ඨ උපසභාපති මාචාර්ය රෝහණ ලක්ෂ්මන් පියදාස මහතා ඊයේ මහනුවරදී මාධ්‍ය හමුවකට එක් වුණා. මෙහිදී ඉදිරි මහා මැතිවරණයේ සූදානම පිළිබඳ අදහස් දැක්වූ ඒ මහතා මේනකොට පක්ෂ මධ්‍යම කාර්ය සභාව විසින් ප්‍රේක්ෂකයින් සංවිධායකයින් තෝරා ගැනීම සඳහා වූ කමිටුවක් පත් කළා තියෙනවා. මගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙන්නේ ජයශ්‍රී ජයසේකර පක්ෂ මහලේකම්, ඒ වගේම එක්සත් ජනතා දහ සංධානයේ මහලේකම් මහින්ද අමරවීර ඇමතිතුමා සහ ඉදිරියේදී තවත් කීප දෙනෙක් පත් කිරීමට නියමිතයි. ඒ වගේම දැනට අපි පක්ෂය විදිහට එළඹුණු ශ්‍රී ලංකා නිදහස් පොදුජන සන්ධානය හරහා තමයි අපි ඉදිරිපත් වීමට බලාපොරොත්තු වෙ තියෙන සඳහා අපි පක්ෂ 15කින් යුක්ත කණ්ඩායමක් සංධාන සන්ධානයක් ගොඩනගලා පුටුව ලකුණින් තරඟ කිරීම සඳහා අපි ඉදිරිපත් වෙ තිබෙනවා. මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හැරගියලා පක්ෂයේ ප්‍රතිපත්තිය, පක්ෂයේ එකඟතාවය, පක්ෂයේ ගත තීරණයට පටහැනිව ක්‍රියා කරපු මන්ත්‍රීවරුන්ට සංවිධායකවරුන්ට විරුද්ධව විනය ක්‍රියාමාර්ග ගැනීම සඳහා පක්ෂයේ මධ්‍යම කාර්ය සභාව ගත තීරණයක් දේශපාලන මණ්ඩලය විසින් අනුමත කළා. එනු ඉතාමත් විධිමත්ව විනිවිදභාවයෙන් යුක්තව මේ විනය පරීක්ෂණ පැවැත්වෙනවා. ඉදිරි දිනවල මේ කටයුත්ත නිමා වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. හිටපු අමාත්‍ය ලක්ෂ්මන් කිරියල්ල මහතා ඊයේ මහනුවර යටිනුවර දන්තුරේ බෝධිමාලාකාරාමයේ පැවති උත්සවයකට සහභාගී වුණා. දන්තුරේ බෝධිමාලාකාරාමය තුළ පසුගිය කාලයේ සිදු කළ සංවර්ධන කටයුතු වලින් අනතුරුව විවෘත කිරීම මෙහිදී සිදු කරනවා. මේ අවස්ථාවට පාර්ලිමේන්තු මන්ත්‍රී මයන්ත දේසනායක මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. උත්සවයෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කළ කිරියල්ල මහතා සියලු දිනාම සමගි වෙලා අපි ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා. දැන් විපක්ෂ නායකම අපි සජිත් ප්‍රේමදාස මැතිතුමාට දුන්නා. ඒක මතකව අපි ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා. පාර්ලිමේන්තුව කල්තබල තියෙනවා. නැති එක ප්‍රහෙලිකාවක් සභාවු කියන කෝප වාර්තාව හංගන්න ඕන නිසා කල් දැම්මා කියලා. පොත රටේ ප්‍රශ්න ඇති වුණොත් පාර්ලිමේන්තුව තියෙන්න ඕන සාකච්ඡා කරන්න. අනිත් එක කතා නායකතුමාට දන්නලත් නැහැ. මේ පාර්ලිමේන්තුව කල් දමනවා කියලා එතුමා දන්නෙත් නැහැ. විපක්ෂ නායක තනතුර ඔබතුමාලාගේ පක්ෂයේ නිලවසෙන් කතා නායකතුමාට දන් දුන්නා. ලියුම මමයි කතා නායකතුමාට බාර දුන්නේ. පක්ෂ ලේකම්ගේ ලියුම මම කතා නායකතුමාගේ ගෙදෙට්ටම ගිහිල්ලා බාර දුන්නා. ආ මේතුමා පත් කරලා පාර්ලිමේන්තු
ශ්‍රී ලංකා නාවික හමුදාවේ 69 වෙනි සංවත්සරය අදට යෙදී තිබෙනවා. මේ පිළිබඳ නිවුස් ෆස්ට් ගෙනේන වර්තාවක්. රට වටබැඳි රන් පවුරක් තේභාවෙන් සිලෝන් රෝයල් නේවි පිහිටවූයේ 1950 වර්ෂයේ දෙසැම්බර් 9 වෙනිදායි. 1972 ශ්‍රී ලංකා ජනරජ ව්‍යවස්ථාවත් සමග සිලෝන් රෝයල් නේවි නම ඉවත් කර ශ්‍රී ලංකා නාවික හමුදාව ලෙසින් එය හැඳින්වීම ආරම්භ කළා. සතුරු ආක්‍රමණවලදී සයුරේ අනසක පතුරවමින් ලංකාද්වීපය රැක ගැනීමට නාවික සෙබළුන් කළ මෙහෙවර ඉතිහාසයේ ලියවි ඇත්තේ රන් අකුරින්. දේශීය මෙන්ම කලාපීය සාගර අවකාශය තුලින් මතුවිය හැකි ඕනෑම අභියෝගයකට මුහුණ දිය හැකි යුදමය ශක්තියකින් පරිපූර්ණ ශ්‍රී ලංකා නාවික හමුදාව අද සිය 69 වෙනි සංවත්සරය සමරන්නේ මහත් වූ අභිමානයෙන්. කුරිරු ත්‍රස්තවාදය මෞබිමෙන් මුලිනු පුටා දැමීම සඳහා දියත් කළ මානුෂීය මෙහෙයුමේදී නාවික හමුදාව ඉටු කළ අමිල මෙහෙවර මෙරට ජන හදවත් තුළින් කිසිදා මැකී නොයනු ඇති. සිවිල් සමාජයේ නීතිගරුක කිරීම වෙනුවෙන් වර්තමානයේ නාවික හමුදාවෙන් ඉටුවන්නේ අද්විතීය මෙහෙවරක්. වර්ග කිලෝමීටර 65,610 භූමි ප්‍රමාණයක මුහුදු සැතපුම් 200ක් පුරා නාවික හමුදා අනසක පැතිරී ඇත්තේ මිලියන 20කට අධික ජීවිත සුරක්ෂිත කිරීමේ ඒකායන පරමාර්ථය. අද අභිමානවත් 69 වෙනි සංවත්සරය සමරන ශ්‍රී ලංකා නාවික හමුදාවට දේශයේ උත්තමාචාරය. අලි මිනිස් ගැටුම බොහෝ දෙනා මේ පිළිබඳව බොහෝ අදහස් ඉදිරිපත් කළත් අද වනතුරු ඒ සඳහා නිසි විසඳුමක් ලැබී නැහැ. මේ දිවයිනේ ප්‍රදේශ කිහිපයකින් වාර්තා වූ එවැනි ගැටලු කිහිපයක්. නිතර නිතර ගම්වදින වනාලි හේතුවෙන් තබුත්තේකම මලියදේවපුර ගම්වාසීන් දැඩි පීඩාවට පත්ව සිටිනවා. ඊයේ එලෙස ගම්වැදුණු වනාලියක සිදු කළ පහරදීමකින් ශ්‍රව්‍යබාධිත පුද්ගලයෙකු තුවාල ලැබුවා. අප වාර්තාකරු පැවසුවේ 50වරදී ඔහු මේ වන විට තබුත්තේකම මූලික රෝහලේ ප්‍රතිකාර ලබන බවයි. ගෝවිතනක් කරගන්න විදිහක් ඇත්ත නැහැ. පොල් ගහක් නැහැ, කෙසෙල් ගහක් නැහැ. අක්කර ගණන් දහස් ගණන් ඔක්කොම ඉවර කරලා තියෙන්නේ මාලි 20ක් විතර ඇන්ලම. ලොකු මිනිසුන් කිසි එකෙක් ඇස් දෙක අයහැරලා බලන්නේ නැහැ. එම පුද්ගලයාට පහර දුන් වනඅලි රංචුව නැවත ගම්මානෙන් පිටව ගොස් තිබුණේ ගොවීන් මහත් පරිශ්‍රමයක් දරා වගා කළ බව බෝක රසක් විනාශ කරමින්. අතේ කාලේ රත්තරම් බඩු තිබ්බේවත් දැන් අවුරුදු ගාණක් කෙනට එව්වා නෑ. දැන් ඒවා සින්න වෙලා අවසානයි. ඇත්තට අපට කිසිම විසඳුමක් නෑ. දැන් මගේ එක කෙසේ කනක කප ගන්න බැරි නම් මේ ඊයේ රෑ ඔක්කොම විනාශ කරයි. බලදරෙන්ට නම් කීවට වඩා අලි වෙඩියක් තරම මේ තව ගන්න බැරි වෙලා තියෙනවා මට මේ. ගල්නෑව ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයට අයත් කොටාගල වලස්වැව ගම්මාන වලටත් මේ දිනවල වන අලින්ගෙන් දැඩි බලපෑම් එල්ල වී තිබෙනවා. මේ කහල්ලක පැල්ලකලේ රක්ෂිතයට අයිති භූමි ප්‍රදේශය. මේ ස්ථානයෙන් තමයි වල්ලලි රාත්‍රිය වන විට ගම්මාන තුලට පිවිසෙන්නේ. රංචු ලෙස පැමිණෙන වනඅලි ප්‍රදේශයේ කුඹුරු මෙන්ම කෙසෙල් පොල් ඇතුළු ගොඩබෝක වලට වග කියා ඇත්තේ මෙලෙසින්. කහල්ල පල්ලකලේ රක්ෂිතයේ සිට පැමිණෙන වනඅලින්ගෙන් බැටකන මේ ගොවීන් දැන් තවත් ගැටලුවකට මුහුණ පා තිබෙනවා. ඒ වර්ෂාව සමග කලාවැව පිරියාමත් සමග වැව් ඉස්මතේ සිටි වන අලි ගම්වැදීම හේතුවෙන් වනජීවිකෙන් එනවා බලනවා යනවා. ඒත් අපිට ස්ථිර විසඳුමක් හම්බුන්නේ නැහැ. අපි ඉල්ලන්නේ රැකී ආරක්ෂා නෙමෙයි. ඉතින් අපිට සහනයක් වෙන විදිහට අලි වැටක් ගහලා දෙන්න කියලා අපි තාම ඉල්ලන්නේ හැමෝගෙම. වනාලි ගැටලුව පිළිබඳ සාකච්ඡාවක් ඊයේ අනුරාධපුරයේදී පැවැත්තුණා. මෙම සාකච්ඡාව පැවැත්වුණේ වනජීවී අමාත්‍ය සිම් චන්ද්‍රසේන මහතාගේ ප්‍රධානත්වයෙන්.
ඊට වන අලි ගැටලුවට මුහුණ පා සිටින පිරිසක් සහ වනජීවී නිලධාරීන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. මේ සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවත් වනජීවී දෙපාර්තමේන්තුවත් ඒකාබද්ධ වැඩපිළිවෙලක් තුලින් මේ ප්‍රශ්නේ විසඳුම් ලබා ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ වන අලි ප්‍රශ්නේ වැඩි වෙන්න එක හේතුවක් තමයි අලි කොරිඩෝ අලි යන මම්මාවත් වසා දැමීම. ඒ නිසා ඉදිරියේදී අපි අලි ගමන් කරන මම්මාවත් එලි කරලා අලින්ද ඒ චක්‍රේ යන්න අපි කටයුතු කරනවා. ඔය අලි මංකඩවල් වල ගොවිතැන් කරනවා, ගෙවල් හදලා තියෙනවා. ඒ නිසා අපි රජයක් හැටියට ජනතාව පාර දාන්න බෑ. ඒවට වන්දිගෙවලා, ඒ වගේම ගෙවල් හදලා, ඒ වගේ මේගොල්ලෝ ගොවිතැන් කරන ප්‍රදේශවල අයට ගොවිතැන් කරන්න ඒ සියලු පහසුකම් දීලා ඉවත් කරනවා. මේ ප්‍රශ්නේ පුළුවන් තරම් කඩිනමින් විසඳන්න කටයුතු කරනවා. සිවිල් ආරක්ෂක නිලධාරීන් 2000කට වැඩි පිරිසක් මේ සඳහා යොදවනවා. ඒ වගේම වනජීවී දෙපාර්තමේන්තුවත් අපි 1000ක් පමණ දෛනික වැටුප් මත හෝ එහෙම වැඩපිළිවෙලක් යටතේ හදිසියෙන් පදවා ගන්නත් අපි බලාපොරොත්තු වෙනවා. කොළඹදී පැහැරගෙන තර්ජනය කළ බව කියන ශ්‍රීෂ්ඨලන්ත තනාපති කාර්යාලයේ සේවයේ නියුතු ශ්‍රී ලාංකික කාන්තාව වන ගානියා වැනිස්ටර් ෆ්‍රැන්සිස්ගෙන් පැය 9ක කාලයක් ප්‍රකාශ සටහන් කරගත් බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අද අධිකරණයට දැන්වුවා. කොළඹදී පැහැරගෙන තර්ජනය කළ බව කියන ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ සේවයේ නියුතු ශ්‍රී ලාංකික කාන්තාව වන ගානියා වැනිස්ටර් ෆ්‍රැන්සිස්ගෙන් පැය 9ක කාලයක් ප්‍රකාශ සටහන් කරගත් බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අද අධිකරණයට දැන්වුවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කියා සිටියේ ඊයේ සවස 5:30 සිට අද අලුයම 2:30 දක්වා ඇගෙන් එම ප්‍රකාශ ලබාගත් බවයි. විමර්ශන සඳහා ඇගෙන් නැවත ප්‍රකාශ ලබා ගැනීමට අවශ්‍ය බවත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට දන්වනු ලැබුවා. මෙහිදී කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය නියෝග කළේ මෙම නිලධාරිනියට එරෙහිව පනව ඇති විදෙස් ගමන් තහනම ලබන 12 වෙනිදා දක්වා දීර්ඝ කිරීමටයි. ඇයට ලිංගික අපයෝජනයක් හෝ පහරදීමක් සිදුව ඇද්දැයි යන සම්බන්ධයෙන් අධිකරණයට වාර්තාවක් ඉදිරිපත් කරන ලෙස ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය අධිකරණ වෛද්‍ය නිලධාරියා වෙත නියෝග කළා. මීට අමතරව ඇගේ මානසික පීඩනය සම්බන්ධයෙන්ද අධිකරණයට වාර්තාවක් ඉදිරිපත් කරන ලෙසද නියෝග කෙරුණා. මෙම කාන්තාව ඊයේ දිනේදී ප්‍රකාශයක් ලබා දීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණි අවස්ථාවේදී ප්‍රකාශය ලබා ගැනීමට පෙර ඇය අධිකරණ වෛද්‍ය නිලධාරීවරයා වෙත යොමු කිරීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පියවරගෙන තිබෙනවා. එහෙත් එම අවස්ථාවේදී වෛද්‍යවරයක් නොමැතිවීම හේතුවෙන් මේ සඳහා පෙනී සිටීම එම තානාපති කාර්යාල නිලධාරණිය ප්‍රතික්ෂේප කර ඇතැයි අධිකරණයේ හමුවේ අනාවරණ වුණා. වැඩිදුර විමර්ශන සඳහා ප්‍රකාශ ලබා ගැනීමට අද දිනේද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවට පැමිණෙන ලෙස එම නිලධාරණියට දන්වා තිබෙනවා. ඒ අනුව අද දිනේ නැවතත් ඇයව අධිකරණ වෛද්‍ය නිලධාරීවරයා වෙත යොමු කිරීමට පියවර ගන්නා බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට දන්වා සිටියා. මේ අතර එම කාන්තාව වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ උපුල් කුමාරපිරුම් මහතා කියා සිටියේ තම සේවාදායක ගානියා වැනිස්ටර් ෆ්‍රැන්සිස් දැඩි මානසික පීඩනයෙන් සිටින බවට දේශීය හා විදේශීය වෛද්‍යවරුන් වාර්තා ඉදිරිපත් කර ඇති බවයි. මෙම සිද්ධියෙන් අගතියට පත්ව ඇත්තේ තම සේවාදායක ගානියා වැනිස්ටර් ෆ්‍රැන්සිස් බවද ජනාධිපති නීතිඥවරයා කියා සිටියා. ඔහු පැවසුවේ එහෙත් මේ වන විට විමර්ශන ක්‍රියාත්මක වන්නේ අගතියට පත් කාන්තාවට එරෙහිව බවයි. මරණීය දඬුවම් නියම කර ඇති සිරකරුවන් එල්ලා මැරීම වළක්වමින් නිකුත් කර ඇති අතුරු තහනම් නියෝගය ලබන මාර්තු 20 වෙනිදා දක්වා යළි දීර්ඝ කිරීමට ජ්‍යෙෂ්ඨාධිකරණය අද තීරණය කළා. මද්‍රව්‍ය වැරදි සම්බන්ධයෙන් මරණීය දඬුවම් නියම කළ සිරකරුවන් පිරිසක් එල්ලා මැරීමට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් ගෙන තිබූ තීරණය අභියෝගයට ලක් කරමින් ගොනු කර තිබූ මූලික අයිතිවාසිකම් පෙත්සම් අද පෙරවරුවේ කැඳවනු ලැබුවා. ඒ විජිත් මලල්ගොඩ, එස්තුරේ රාජා, මුර්දු ප්‍රනාන්දු හා ගාමිණී අමරසේකර යන ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ල හමුවේ. එහිදී අදාළ තහනම දීර්ඝ කළ විනිසුරු මඩුල්ල පෙත්සම් සලකා බැලීම ලබන මාර්තු 17, 18 හා 19 යන දිනවලදී සිදු කිරීමට තීරණය කළා. පුත්තලම අරුවක්කාලු කසල අංගණයට කසල බැහැර කිරීමට විරෝධය පළ කරමින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ වනාතවිල්ලුව ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරයෙකු ආරම්භ කළ උපවාසය අවසන් කර තිබෙනවා. ඒ උපවාසයේ පැවති ස්ථානයේ ඊයේ රාත්‍රියේ උණුසුම් තත්ත්වයක් ඇතිවීමත් සමගයි. වනාතවිල්ලුව ප්‍රාදේශීය සභා මන්ත්‍රී බුද්ධික ගිහන් මහතා දින දෙකකට පෙර මෙම උපවාසය ආරම්භ කළේ වනාතවිල්ලුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලය අසලයි. අද අලියුම කොළඹ සිට පුත්තලම අරුවක්කාලු කසල අංගණයට කසල බැහැර කිරීමට ලොරරත පැමිණියත් සමග ඒ වාට ගමන් කිරීමට ස්ථානයේ රැඳි සිටි පිරිස ඉඩ ලබා දුන්නේ නැහැ. ඒ අනුව ප්‍රදේශයේ ආරක්ෂාව තහවුරු කිරීම සඳහා පොලිසිය සහ යුද හමුදාවටද පැමිණීමට සිදු වුණා. මෙයාට එන්න.
කෙසේ වෙතත් පුත්තලම දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී අමාත්‍ය සනත් නිශාන්ත මහතා එම ස්ථානයට පැමිණ උපවාසයෙන් නියැලුණු පිරිස සමග සාකච්ඡා කිරීමෙන් අනතුරුව උපවාසය අවසන් කර තිබෙනවා. මේ කසල ව්‍යාපෘතිය සිද්ධ වුණේ නීත්‍යානුකූල විදියට නෙමෙයි, මිනිස්සුන්ව පීඩණයට පත් කරලා අසාධාරණ විදියට ලැබුණු අධිකරණ තීන්දුව පවා කඩ කරමින් තමයි සිද්ධ වුණේ. එතකොට මේ වෙනකොට සේරක්කුලිය ගම්මානයේ විශාල ලෙස දුර්ගන්ධය නිසා, ඒ වගේම එම කුණු වලින් පිටවෙන අපද්‍රව්‍යයේ ජලය නිසා සේරක්කුලිය මිනිස්සුන්ට දැනගන්න අවශ්‍ය වුණා මේ කසල ව්‍යාපෘතිය මෙතනින් නවතිනවද නැත්නම් මේ මිනිස්සු ගමාතැරලා වෙන කොහේ හරි යනවද කියන එක. සනත් නිශාන්ත ඇමතුම ඇවිල්ලා හෙට සිට සේරක්කුලියට කුණු නැවත එන්නේ නැහැ, ඒ වෙනුවෙන් මැදිහත් වෙනවා කියලා උත්තරයක් දුන්නු නිසා සහ හෙට මේ පිළිබඳව සාකච්ඡා කරන්න අගමැතිතුමාව හම්බ වෙන්න අවස්ථාව ලබා දෙනවා කියපු නිසා ඒ උපවාසය එතනින් අත්හරිනවා. නීත්‍යානුකූල නොවන විදියට එන කුණු ව්‍යාපෘතිය හෙට සිට ආවොත් නැවත මිනිස්සුත් නීත්‍යානුකූල නොවන විදියටම හෙට සිට කටයුතු කරයි කියන එක අපි මතක් කරලා තියෙනවා. දහතුන්වැනි දකුණු ආසියානු ක්‍රීඩා උළෙලේ නවවැනි දිනේ වන අද දිනේ පළමු පදක්කම් දිත්වය දුනු විදීමේ තරඟ ඉසව්වෙන් හිමිකර දීමට ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන් සමත් වුණා. දහතුන්වැනි දකුණු ආසියානු ක්‍රීඩා උළෙලේ කාන්තා දුනුවිදීමේ තරඟ ඉසව්වට සහභාගී වූ ශ්‍රී ලංකාවේ අනුරාධා කරුණාරත්න එහි රිදී පදක්කම දිනාගත්තා. දුනුවිදීමේ තරඟ ඉසව්වට සහභාගී වූ ශ්‍රී ලංකාවේ තක්ෂිලා දමයන්ති එහි ලෝකොට පදක්කම දිනා ගැනීමද විශේෂත්වයක්. මේ අතර මෙවර දකුණු ආසියානු ක්‍රීඩා උළෙලේ පිරිමි හෑන්ඩ්බෝල් තරගාවලියෙන් ඉතිහාසයේ ප්‍රථම වරට පදක්කමක් දිනා ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. තරගාවලියේ ලෝකට පදක්කම සඳහා පැවති තරගයේදී බංගලාදේශ ක්‍රීඩකින්ව ගෝල 26-23 ලෙස පරාජය කිරීමට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණා. ශ්‍රී ලංකා පිරිමි හෑන්ඩ්බෝල් කණ්ඩායම දකුණු ආසියානු ක්‍රීඩා උළෙලට සහභාගී වූයේ මෙවර තුන්වන වරටයි. ප්‍රථම වරට විදේශීය පුහුණුකරුවෙකුගේ දායකත්වයේ යටතේ මෙවර සා ක්‍රීඩා උළෙලට ශ්‍රී ලංකා හෑන්ඩ්බෝල් කණ්ඩායම සහභාගී වුණා. මෙවර ක්‍රීඩා උළෙලේ පිරිමි ක්‍රිකට් තරගාවලියේ රම්පදක්කම සඳහා වූ තරගයට අද ශ්‍රී ලංකාව හා බංගලාදේශය සහභාගී වීමට නියමිතයි. ඒ සමගින් නිවුස් ෆස්ට් දහවල් ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය මින් නිමවට පත්වන ඔබට සුබ දවසක්. I go on.